ආයිබෝවන් කොහොමද ඔයාලට මේ අඹ වාරනේ අද අපි අඹ පාවිච්චි කරලා රස බීමක් හදමු. මේක ඉතාමත් ගුණදායක බීමක්. ඕනම අඹ වර්ගයක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. අද මම අරගෙන තියෙන්නේ කර්තකුළඹ අඹ. එහෙනම් අපි බලමුකෝ කොහොමද මේ රස බීම එක හදාගන්නේ කියලා. මුලින්ම හොඳට ඉඳුණු කර්තකුළඹ අඹ ගෙඩියක් අරගත්තේ. හොඳට සෝදලා අරගත්තා. ඊළඟට මේ විදිහට කපා ගන්න ඕනේ. මේ විදිහට කෑලි කපා ගන්න ඕනේ අඹ ටික. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න අවශ්‍ය ප්‍රමාණයට අඹ ගෙඩි ගන්න පුළුවන්. ඔයාලගේ කැමැත්තට අනුව හොඳට ඉඳුණු අඹ ගෙඩියක් හරි මධ්‍යම ප්‍රමාණයට ඉඳුණු අඹ ගෙඩියක් හරි ගන්න පුළුවන්. දීවැඩියා වගේ රෝගී තත්ත්වයන් වලින් පෙළෙන අය නම් හොඳින් ඉඳුණු අඹ වෙනුවට මේ සඳහා මධ්‍යම ප්‍රමාණයට ඉඳුණු අඹ ගෙඩියක් පාවිච්චි කරනවා නම් තමයි හොඳ. ඊළඟට අපි බ්ලෙන්ඩර් ජාර් එක අරගෙන මේ අඹ ගෙඩිය මේ විදිහට මේ අඹ කෑලි පොතු ඉවත් කර ගන්න ඕන. මේක තමයි පහසුම විදිය. එහෙම නැත්නම් හැන්දක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම අපහසුයි නම් නැත්නම් අපිට මුලදීම මේ අඹ ගෙඩිය පොතු ඉවත් කරලා කෑලි කපා ගන්නත් පුළුවන්. මේ විදිහට අඹ පොතු අයින් කරාම අඹ වල අර කිරි රසක් වගේ එනවා. ඒක එන්නේ නැහැ පොත්තෙන් අයින් වෙන නිසා. අපි හැන්ද පාවිච්චි කරලා පොතු ඉවත් කරගත්තොත් අර අඹ පොතු වල තියෙන කිරි රස යම් ප්‍රමාණයකට හරි එකතු වෙන්න පුළුවන්. දැන් ඔන්න අඹ පුතු වෙන් කරගෙන අවසන්. දැන් අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්න. ඊළඟට සීනි. ඔබගේ රසය අනුව තමයි ලුණු දාගන්න පුළුවන්. මම අද පොඩ්ඩක් අඩුවෙන් තමයි පාවිච්චි කරන්නේ. මොකද කර්තකුළඹ අඹ හොඳටම පෙරස අඹට නිසා මම අද පාවිච්චි කරේ කූල් වෝටර්. සීතකල වතුරට කැමති නැත්නම් සාමාන්‍ය වතුර උන පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපිට හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන බ්ලෙන්ඩ් කරාට පස්සේ දැන් මේ වෙලේ ඔයගොල්ලන්ට පේන විදිහ ලස්සන පාටක් තියෙනවා. ඒ වගේම තමයි හොඳ සුවඳක් එනවා. අපි දැන් මේක ප්ලාස්ටික් හරි වෙන කැමති භාජනයකට මාරු කරගන්න ඕනේ. දැන් ඉතින් අපිට ලස්සනට පිළිගන්නන්න තමයි තියෙන්නේ. පේනවති නේද? හොඳට උකු ගතියක් තියෙනවා. මේ පානේ අඹ කෑලි හැපෙනවට කැමති නැත්නම් පෙරා ගන්න පුළුවන්. මම නම් අද පෙරුවේ නැහැ. හොඳ උකු මිශ්‍ර පානයක් විදිහට තමයි අද මම පාවිච්චි කරන්නේ. උකු ගතිය වැඩි වගේ නම් වතුර ටිකක් දාලා ආයෙ මිශ්‍ර ගන්න පුළුවන්. අඹ බීම එක තමයි මේ ඔබ දකින්නේ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. මගේ වීඩියෝ එක බලුවට බොහොම ස්තුතියි.